ආයුබෝවන් හැමෝටම අපේ වීඩියෝ බලන අපිත් එක්ක ඉන්න අපිට කමෙන්ට් කරන සපෝට් කරන සියලු දෙනාටම මං හිතන්නේ හැමතිස්සෙම ස්තුතිවන්ත වෙන්න ඕනේ. අපේ මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ග්‍රෝ වෙන්නේ ඕගොල්ලන්ගෙන් හම්බෙන සපෝට් එක නිසා. ඇත්තටම ගොඩක් අය අපේ primehome.lk මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ගොඩක් එක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාටම ස්තුති කරන ගමන් අද අපි අරගෙන ආවා ගොඩක් අය ඉල්ලපු ඉලෙක්ට්‍රික් කෙටල් එක. ගොඩක් අය මේක අපෙන් අහලා තිබුණා විස්තර. මොකද මේකේ බ්‍රෑන්ඩ් කීපයක් අපි ගාව තියෙනවා. විශේෂයෙන්ම රිච් පවර් බ්‍රෑන්ඩ් එක තියෙනවා. ඒ වගේම අපි හැමදාම කරන ටාගට් බ්‍රෑන්ඩ් එක තියෙනවා. ඒ වගේම තව බ්‍රෑන්ඩ්ස් කීපයකින් මේ ඉලෙක්ට්‍රික් කෙටල් අපි ගාව තියෙනවා. අද ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ ටාගට් කියන බ්‍රෑන්ඩ් එකෙන් එන මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. විශේෂයෙන්ම අපි හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ අපේ ගනුදෙනු කරන අය වෙනුවෙන් අඩු මුදලකට ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් දෙන්න. ගෙදරකට අවශ්‍යම කරන මුළුතැන්ගේ උපකරණයක් තමයි මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක කියන්නේ. මොකද මේකේ තියෙන ෆීචර්ස්, ඒ කියන්නේ මේකේ තියෙන විශේෂාංග නිසා ඇත්තටම මේ වතුර රත් කරන වැඩේ ඉතාමත්ම ලේසි වෙලා තියෙනවා. ඉතින් ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරන ගමන්ම මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියන එක අපි බලමු. මාකට් එකේ ඉතාමත්ම ඉහළ මිල ගණන් වලටත් තියෙන ප්‍රොඩක්ට් එකක්. විශේෂයෙන්ම විවිධ බ්‍රෑන්ඩ් වලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉතාමත්ම අඩු මුදලකට මේක අපි ඔයගොල්ලන්ට දෙනවා. මේ ටාගට් බ්‍රෑන්ඩ් එකේ සහ අපේ අනිත් එක රිච් පවර්, රේකොන් කියන බ්‍රෑන්ඩ්ස් තුනෙන්ම අපිට දෙන්න පුළුවන් ඉතාමත්ම අඩු මුදලටම. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරනකොටම ඔයගොල්ලන්ට පේනවා වොරන්ටි කාඩ් එකක්. මේක අපි මාස 6ක වොරන්ටියක් අපිට දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේකේ මේ තමයි අපි පවර් කනෙක්ට් කරන කොටස. විශේෂයෙන්ම අර අපි හැමතිස්සෙම ප්‍රොඩක්ට් එකක් දෙනකොට මේක 3 පින් ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද මේ වගේ අපිට තියෙනවා ලංකාව ඇතුලේ ස්ටෑන්ඩඩ්, ඒ ස්ටෑන්ඩඩ් බයිපාස් කරලා අපිට යන්න බෑ. ඒක නිසා මේ තියෙන 3 පින් 360 රොටේට් කරන්න පුළුවන් කෙටල් එකේ වයර් කනෙක්ෂන් එක. මේ තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රික් කෙටල් එක. මේ ඉලෙක්ට්‍රික් කෙටල් එකේ තියෙන වැදගත්ම කාරණේ තමයි මේකේ ඔටෝ ඕෆ් වෙන එක. ඊළඟට මේක 360 රොටේට් අපිට ඕන විදිහට මේක රොටේට් කරන්න පුළුවන්, ඕන විදිහට මේක මේ ස්ටෑන්ඩඩ් එකට කනෙක්ට් කරන්න පුළුවන්. මේකේ තියෙන වෝල්ටේජ් එක අඩු වෝල්ටේජ් එකක් තමයි මේකේ තියෙන්නේ. What අගයක් 1.8 ලීටර් කැපැසිටි. ඒ කියන්නේ ලීටර් 1.8ක් ඔයාට පුළුවන් එකපාරකදී මේ කෙටල් එකේ රත් කරගන්න. මේක බොක්ස් එක බැලුවහම ඔයගොල්ලන්ට පේනවා ඔටෝ ඔන් ඔෆ් වෙන එකයි. ඉතාමත්ම ඉක්මනින් රත් වෙනවා කියන කාරණේ තමයි තියෙන්නේ. අපිට මාස 6ක වොරන්ටියක් එක්ක මේක ලබා දෙන්න පුළුවන්. ඉතාමත්ම අඩු මුදලට. මේ දවස්වල ස්පෙෂල් ඔෆර් එකක් යනවා ප්‍රයිම් හෝම් එකකින්. ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක ඉතාමත්ම අඩු මුදලට අපේ ස්ටෝර් එකෙන් ගන්න. අපිට ඩිරෙක්ට් මැසේජ් එකක් දාන්න නැත්නම් WhatsApp message එකක් දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක අපේ ස්ටෝර් එකෙන් ගන්න. ඉතින් අපි හැමතිස්සෙම උත්සාහ කරනවා අන්බොක්ස් කරලා වීඩියෝ එකක් පෙන්නන්න. මොකද හේතුව ඒකේ තියෙන වැදගත්ම කාරණේ තමයි ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්නකොට ඒක අපෙන් ගොඩක් වෙලාවට කට්ටිය අහනවා කොහොමද උස දිග පළල මේ දේවල් අහනවා. ඉතින් මේ දේවල් අහන නිසාම තමයි අපි වීඩියෝ එක මේ වගේ අන්බොක්සින් වීඩියෝ සීරීස් එකක් ඔයගොල්ලන්ට අරගෙන එන්නේ අපේ මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තුල. මේ වගේම තවත් අන්බොක්ස් වීඩියෝ එකකින් ඔයගොල්ලන් හම්බෙන්නම්. බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන් හැමෝටම. ඉතින් අපේ වීඩියෝ බලන අපිත් එක්ක ඉන්න අපිට කමෙන්ට් කරන අපිට සපෝට් කරන සියලු දෙනාටම මං හිතන්නේ හැමතිස්සෙම ස්තුතිවන්ත වෙන්න ඕනේ. අපේ මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ග්‍රෝ වෙන්නේ ඕගොල්ලන්ගෙන් හම්බෙන සපෝට් එක නිසා. ඇත්තටම ගොඩක් අය අපේ primehome.lk මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ගොඩක් එක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාටම ස්තුති කරන ගමන් අද අපි අරගෙන ආවා ගොඩක් අය ඉල්ලපු මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. ගොඩක් අය මේක අපෙන් අහලා තිබුණා විස්තර. මොකද මේකේ බ්‍රෑන්ඩ් කීපයක් අපි ගාව තියෙනවා. විශේෂයෙන්ම රිච් පවර් බ්‍රෑන්ඩ් එක තියෙනවා. ඒ වගේම අපි හැමදාම කරන ටාගට් බ්‍රෑන්ඩ් එක තියෙනවා. ඒ වගේම තව බ්‍රෑන්ඩ්ස් කීපයකින් මේ ඉලෙක්ට්‍රික් කෙටල් අපි ගාව තියෙනවා. අද ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ ටාගට් කියන බ්‍රෑන්ඩ් එකෙන් එන මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක. විශේෂයෙන්ම අපි හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ අපේ ගනුදෙනු කරන අය වෙනුවෙන් අඩු මුදලකට ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් දෙන්න. මං හිතන්නේ ගෙදරකට අවශ්‍යම කරන මුළුතැන්ගේ උපකරණයක් තමයි මේ ඉලෙක්ට්‍රික් කෙටල් එක කියන්නේ. මොකද මේකේ තියෙන ෆීචර්ස්, ඒ කියන්නේ මේකේ තියෙන විශේෂාංග නිසා ඇත්තටම මේ වතුර රත් කරන වැඩේ ඉතාමත්ම ලේසි වෙලා තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරන ගමන්ම මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියන එක අපි බලමු. විශේෂයෙන්ම මේක මාකට් එකේ ඉතාමත්ම ඉහළ මිල ගණන් වලටත් තියෙන ප්‍රොඩක්ට් එකක්. විශේෂයෙන්ම විවිධ බ්‍රෑන්ඩ් වලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ගොඩක්. ඉහළ මිල ගණන් වලට තමයි තියෙන්නේ. ඉතින් අපි ඉතාමත්ම අඩු මුදලකට මේක අපි ඔයගොල්ලන්ට දෙනවා. මේ ටාගට් බ්‍රෑන්ඩ් එකේ සහ අපේ අනිත් එක රිච් පවර් සෙයිකොන් කියන බ්‍රෑන්ඩ්ස් තුනෙන්ම අපිට දෙන්න පුළුවන් ඉතාමත්ම අඩු මුදලටම. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරනකොටම ඔයගොල්ලන්ට පේනවා වොරන්ටි කාඩ් එකක්. මේක අපි මාස 6ක වොරන්ටි එකක් අපිට දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේකේ මේ තමයි අපි පවර් කනෙක්ට් කරන කොටස. විශේෂයෙන්ම අර අපි හැමතිස්සෙම ප්‍රොඩක්ට් එකක් දෙනකොට මේක 3 පින් ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද මේ වගේ අපිට තියෙනවා ලංකාව ඇතුලේ ස්ටෑන්ඩඩ්, ඒ ස්ටෑන්ඩඩ් බයිපාස් කරලා අපිට යන්න බෑ. ඒක නිසා මේ තියෙන 3 pin 360 rotate කරන්න පුළුවන් මේ කෙටල් එකේ වයර් කනෙක්ෂන් එක. මේ තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රික් කෙටල් එක. විශේෂයෙන්ම මේකේ තියෙන වැදගත්ම කාරණේ තමයි වතුර, ඒ කියන්නේ අපි අංශක 100ට වතුර නටන වෙලාවද මේකේ ඔටෝ ඕෆ් වෙනවා. මේක ඔටෝ ඔෆ් වෙනවා කියන්නේ මේක පවර් කනෙක්ෂන් එක නැති කරගෙන මේක ඔටෝ ඔෆ් වෙනවා. විශේෂයෙන්ම මේ ඉලෙක්ට්‍රික් කෙටල් එකේ තියෙන වැදගත්ම කාරණේ තමයි මේකේ ඔටෝ ඔෆ් වෙන එක. ඊළඟට මේක 360 රොටේට් අපිට ඕන විදියට මේක රොටේට් කරන්න පුළුවන්, ඕන විදියට මේක මේ ස්ටෑන්ඩඩ් එකට කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම විශේෂ කාරණේ තමයි මේකේ තියෙන මේ වෝල්ටේජ් එක. මේකේ මේ ඉතාමත්ම අඩු වෝල්ටේජ් එකක් තමයි මේකේ තියෙන්නේ, what අගයක්. ඉතින් 1.8 ලීටර් කැපැසිටි. ඒ කියන්නේ ලීටර් 1.8ක් ඔයාට පුළුවන් එකපාරකදී මේ කෙටල් එකේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක ඉතාමත්ම අඩු මුදලට අපේ ස්ටෝර් එකෙන් ගන්න. අපිට ඩිරෙක්ට් මැසේජ් එකක් දාන්න, නැත්නම් WhatsApp message එකක් දාන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් එක අපේ ස්ටෝර් එකෙන් ගන්න. ඉතින් අපි හැමතිස්සෙම උත්සාහ කරනවා අන්බොක්ස් කරලා වීඩියෝ එකක් පෙන්නන්න. මොකද හේතුව ඒකේ තියෙන වැදගත්ම කාරණේ තමයි ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්නකොට ඒක අපෙන් ගොඩක් වෙලාවට කට්ටිය අහනවා කොහොමද උස දිග පළල මේ දේවල් අහනවා. ඉතින් ඒ දේවල් අහන නිසාම තමයි අපි මේ වීඩියෝ එක මේ වගේ අන්බොක්සින් වීඩියෝ සීරීස් එකක් ඔයගොල්ලන්ට අරගෙන එන්නේ අපේ මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තුල. ඉතින් මේ වගේම තවත් අන්බොක්ස් වීඩියෝ එකකින් ඔයගොල්ලන් හම්බෙන්නම්. බොහොමත්ම ස්තුතියි. හරිනේ..